Wealth Trust Securities Limited IPO සඳහා අයදුම් කරන්නේ කෙසේද? ආයුබෝවන්. වෙල්ත් ට්‍රස්ට් සිකියුරිටීස් සඳහා IPO apply කර ගැනීම. IPO එකක් ඇප්ලයි කර ගැනීම සඳහා මුලින්ම CSE app එකට ගොස් Our Service click කරන්න. ඊළඟට Apply for IPOs click කරන්න. Accept click කරන්න. දැන් ඔබ Select IPO සඳහා Wealth Trust Securities Limited IPO click කරන්න. ඉන්පසු පහත පරිදි IPO payment details දැකගත හැක. එහි ඇති View කොටස ක්ලික් කර එහි දිස්වන ගිණුම් අංකයට මුදල් තැන්පත් කළ යුතුය. එම ආයෝජනයේ කොටස් 100 වන අතර 100 ගුණාකාර ලෙස ආයෝජනය කළ හැක. උදාහරණයක් වශයෙන් ඔබ කොටස් 1000ක් මිලදී ගැනීමට අදහස් කරයි නම් නෙළුම් කරන කොටස් ප්‍රමාණය වැඩි කිරීම රුපියල් 7 එනම් රුපියල් 7000ක මුදලක් ඇති ගිණුමට තැන්පත් කර මතක ඇතිව එම ලදුපත නැත්නම් රිසිට් පත ළඟ තබා ගන්න. සැලකිය යුතුයි. IPO සඳහා මුදල් තැන්පත් කිරීමේදී ඔන්ලයින් බැංකු පහසුකම් හරහා පමණක් මුදල් තැන්පත් කරන්න. ඔබගේ බ්‍රෝකර් සඳහා SC Securities click කරන්න. දැන් ඔබගේ ප්‍රිෆික්ස් එක සඳහා ඔබගේ CSE account number එක ඇතුළත් කරන්න. පසුව සෆික්ස් සඳහා ඔබගේ CSE account number ඇති ඉංග්‍රීසි අකුරු දෙක සඳහන් කරන්න. ඉන්පසු Save and Next click කරන්න. දැන් ඔබගේ ටයිටල් එක ක්ලික් කරන්න. පසුව ඔබගේ ඉනිෂියල් එහෙම නැතිනම් ඔබගේ මුල් අකුරු යොදන්න. පසුව එම මුල් අකුරු වලින් සඳහන් වන්නේ කුමක්ද යන්න name denoted by initials හිදි සඳහන් කරන්න. ඉන්පසු ඔබගේ වාසගම ඇතුළත් කරන්න. එවැගේම ඔබගේ ටෙලිෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න. පසුව ඔබගේ රෙසිඩන්ස් එක ඇතුළත් කරන්න. ඉන්පසු ඔබගේ ජාතික හැඳුනුම්පත් අංකය ඇතුළත් කරන්න. පසුව ඔබගේ ලිපිනය සඳහන් කරන්න. එවැගේම අනෙත් විස්තර ඇතුළත් කර Save and Next click කරන්න. Applied quantity and payment details. දැන් ඔබට දිස්වන පරිදි number of shares සඳහා අවම ෂෙයාර්ස් ගණන 100 වන අතර 100 හෝ 100 ගුණාකාර යොදාගත හැකිය. Total share value එක සඳහා ඔබ ඉල්ලුම් කරන කොටස් ප්‍රමාණයේ සම්පූර්ණ වටිනාකම ඇතුළත් කරන්න. එම මුදල සොයා ගැනීමට ඔබ ඉල්ලුම් කරන කොටස් ප්‍රමාණය number of shares වැඩි කරන්න එක් කොටසක මිලින් price of per share. පසුව balance type එක tradable ලෙස සඳහන් කරන්න. Mode of payment සඳහා CEFT online banking ලෙස සඳහන් කරන්න. Payment check date සඳහා ඔබ මුදල් තැන්පත් කර දිනය සඳහන් කරන්න. පසුව refund payment instructions වලට slips CEFT click කරන්න. පසුව ඔබගේ බැංකුව සඳහා ඔබගේ බ්‍රාන්ච් එක account number එක ඇතුළත් කර Save and Next click කරන්න. Documents upload. දැන් ඔබ Wealth Trust Securities මුදල් තැන්පත් කර යන රිසිට් පත මෙහි ඇතුළත් කරන්න. පසුව ඔබගේ ජාතික හැඳුනුම්පතේ ඉදිරිපස පිටුව සහ පසුපස පිටුව වෙන වෙනම ඇතුළත් කරන්න. පසුව Save and Next click කරන්න. Terms and condition. මෙම සියලුම terms condition වල එකඟ බව සහතික කිරීම සඳහා හරි ලකුණ මත ක්ලික් කර Agree and Declare click කරන්න. පසුව Authorize click කරන්න. දැන් ඔබ ඔබගේ IPO application එක successfully submit කර ඇත. Thank you.